අයිබෝන් කියලා පිළිගන්නවා මට පුරුදු දිනයක තුලා නමල් බාලසූරිය නාලිකාවෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක Adobe Photoshop පාඨමාලාවේ තවත් පියවරක් එක්ක. ඉතින් මීට කලින් අපි කතා කරා කොහොමද ඇස් වල පාට වෙනස් කරන්න කියලා. අපි අද කතා කරනවා කොණ්ඩේ පාට වෙනස් කරන්නේ කොහොමද කියලා. හැබැයි එකම විදිය නෙමෙයි මේ ක්‍රම දෙකක්. ඒ නිසා බලා ගන්න වටිනවා. හරි. මම hair එකක ෆොටෝ එකක් අරගෙන තියෙනවා. කොණ්ඩේක ෆොටෝ එකක් අරගෙන තියෙනවා. මට සිද්ධ වෙන මේ කොණ්ඩේ සිලෙක්ට් කරගන්න. එහෙනම් මම යනවා object selection tool එකට ලේසියෙන් මේක කරගන්න පුළුවන් හින්දා නමුත් ඒකේ ඇඟත් එක්ක සිලෙක්ට් වුණා. හරි. කමක් නැහැ. ඊට පස්සේ ආපහු tool එක ගාවට ගිහිල්ලා object selection tool එක ගාවට ගිහිල්ලා ආයෙ ක්ලික් කරලා quick selection tool එක අරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් රින මාක් එකත් එක්ක brush එක තියෙනවා. ඒක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන මේක zoom කරලා මේ වගේ මේ ඇඟේ අනවශ්‍ය කොටස් ටික අයින් කරගන්න. හරි. ආපහු වැඩිපුර කැපුණොත් එහෙම දාන ලකුණ බල මේක ගන්න. මම කියලා දුන්නා මම හිතන්නේ මේක කලින් සිලෙක්ට් කරගන්නේ කොහොමද කියලා. හරි. කවරි දැන් සිලෙක්ට් කරගෙන ඉවරයි. සිලෙක්ට් කරගත්තට පස්සේ අලුත් group එකක් හදන්න. මේ විදිහට group එකක් මේ group button එක ඔබලා තමයි ඒක හදන්නේ. හරි. ඊට පස්සේ මේ group එකට mask එකක් දාගන්න. mask එකක් දාගත්තට පස්සේ ඔයාලට තේරෙන විදිහට දැන් සිලෙක්ට් කරපු එක group එකට mask එකක් විදිහට වැටලා තියෙනවා. හරි. දැන් group එකේ යටට තියෙන පොඩි ඊතලය ඔබලා බලන්න ඇතුළේ මොකක්ද තියනවද කියලා මොකොත් නැහැ. එහෙනම් අපි group එක select කරගෙනම අපි යනවා hue and saturation layer එකක් හදන්න. හරි. මෙන්න මෙතෙන්ට ගියාට පස්සේ ඔයාලා create new file or adjustment layer කියලා අපි යනවා adjustment layer button එකට එතෙන්ට ගිහලා හදනවා මොකද්ද hue or saturation layer එක. හරි. ඊට පස්සේ අපි මේක මේ විදිහටම තියෙනකොට අපි ආපහු හදනවා layer එකක් එතෙන්ටම ගිහලා color balance layer එකක්. හරි. hue and saturation layer එකේ hue saturation වෙනස් කරාට ප්‍රශ්නයක් නැහැ. හැබැයි lightness වෙනස් කරන්න යන්න එපා. එතකොට ටිකක් අවුල් වෙනවා. උදාහරණයක් විදිහට මේ බලන්නකෝ මේ. හරි. එතන පොඩ්ඩක් අවුල් වෙනවා. ඒකෙන්ද light වෙනස් කරන්න යන්න එපා. hue saturation විතරක් වෙනස් කරන්න. වෙනස් කළා කැමති කලර් එකක් දාගන්න. හරි. ඊගොල්ලෝ color balance layer එක තියෙනවා. color balance layer එකට ගිහිල්ලා වඩ පුළුවන් red, cyan, magenta, green මේ වගේ වෙනස් කරන්න. හරි. ඔය විදිහට වෙනස් කරන්න පුළුවන්. කොණ්ඩේ කැමති පාටකට දාගන්න පුළුවන්. හරි. මේ පාට දාමු. මේ පාට ලස්සනයි වගේ. හරි. කොහොම හරි දැන් අපිට තාමත් තියෙනවානේ මේකේ සිලෙක්ට් වෙච්ච නැති තැන් ටික. ඒ තැන් ටික සිලෙක්ට් කරගන්න ඕන පුළුවන්. අර යන්න group එක ගාව අපි හදපු layer mask එකට ගිහිල්ලා mask එක තෝරගන්න. mask එක තෝරගෙන එතකොට ඔයාලට තියෙන්න ඕනේ කොහොමද? වටේ ටික black තියෙන්න ඕනේ. මැද ටික සුදු තියෙන්න ඕනේ. මොකද අපි සිලෙක්ට් කරගත්ත කොටස සුදු වලින් පේන්න ඕනේ. සිලෙක්ට් කරගත්තේ නැති ටික කළු වලින් පේන්න ඕනේ. ඒ විදිහට තියෙනවා නම් ඊට පස්සේ යන්න brush එකට ගිහිල්ලා මේක zoom කරගෙන ඔයාලට අවශ්‍ය තැන් ටික තව එන්න ඕනේ. colors තියෙන තැන් ටික තියෙනවනේ. ඒ තැන් ටික මේ වගේ color කරන්න. හරි. මේ වගේ පාට කරන්න පාට වෙලා නැති තැන් ටික පාට කරලා දාන්න. එතකොට ගොඩක් වෙලාවට ඔයාගේ ෆොටෝ එකට උපරිමයක් කරා වෙනවා. හරි. මම හිතනවා තේරෙන්නේ නැති කියලා. මොනවාට ප්‍රශ්නක් තියෙනවා නම් පාති කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව වීඩියෝ ෂෙයා කරන්න යාළුවන්ටත් බලන්න. ඊටත් අමතරව channel එකේ තා multiple content ගොඩක් තියෙනවා. එන්න channel එකට ඇවිල්ලා බලන්න ඒවත්. බලලා හොඳයි නම් like කරන්න ඒවත්. follow කරන්න දිගටම. තාම subscribe කරන්න නැත්නම් අතපාඩ බලන්න ඕන subscribe කරන්න බලන්න bell icon එක ගාව notification all දැම්මොත් මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකින් ගෙන්න ගන්න පුළුවන්. ඊට අමතරව අපේ Telegram group එක තියෙනවා, website එක තියෙනවා. ඒ දෙකත් එක්ක එකතු වෙන්න පුළුවන්. social media හරහා මාව follow කරන්නත් පුළුවන්. නාමල් බලසූරිය කියලා search කරන්න විතරයි තියෙන්නේ. ගොඩක් ස්තුතියි. ලබන සතියේත් හැමෝටම ප්‍රාර්ථනා කරනවා මට. සුබ දවසක් වේවා. තාක්ෂණයෙන් පින් වෙට දවසක් වේවා කියලා. පුරුදු දිනම් මම නාමල් බලසූරිය